සුබම සුබදා සක්කල පිළිගන්න ඔයාලු හැමෝම gaming alpha youtube channel එකට මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම කියලා subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න මේ වගේ video හැමදාම බලන්න. අද video එක අපි කතා කරන්න යාලුනේ හෙට හම්බ වෙන free light pass එක කොහොමද හරියටම claim කරගන්න කියලා තමයි අද video එකදී video එක දිගටම බලන්න. video එක හොඳයි නම් අනිවාර්යයෙන්ම comment section එක comment එකක් දාන්න. එහෙනම් අපි යමු video එකට. ඉතින් යාලුනේ ඔයාලා දන්නවා ඉතින් මෙන්න මේ December මාසෙන් පස්සේ light pass season එක අවසන් වෙන වගේම ඉතින් ලබන අවුරුද්දේ ඉඳන් ඉතින් අලුත්ම booy pass season එක තමයි එන්නේ. ඒ වගේම ඉතින් ඔයාලා දන්නවා ඉතින් මෙන්න මේ අවසාන ලයිට් පාස් එක කියන්නේ දෙසැම්බර් ලයිට් පාස් එක හැමෝටම ෆ්‍රී දෙනවා කියලා. ඉතින් මෙන්න මේ ලයිට් පාස් එක ගන්න කොහොමද කියලා තමයි මම ඔයාලට වීඩියෝ එක කතා කරන්නේ. ඔන්න යාළුවනේ ඉතින් හෙට තමයි මේ ලයිට් පාස් එක ෆ්‍රී දෙන දවස. ඉතින් ඔයාලට කරන්න ලොකු දෙයක් නැහැ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ යාළුවනේ ඉතින් මෙන්න මේ විදියට ඉවෙන්ට් එකට යන්න. ඉතින් ඉවෙන්ට් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට goodbye EP කියලා ඉවෙන්ට් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් free EP කියලා ඉවෙන්ට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඉතින් මෙන්න මේ විදියට ඒ ඉවෙන්ට් එක ඇතුළට ගියාට පස්සේ මෙන්න මෙතන දැන්ට not start කියලා තියෙන. ඉතින් මෙදි මෙන්න මේක හෙට උදේ වෙද්දීලුනේ කහපාටින් claim කියලා වැටෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට කෙලින්ම elite pass එක claim කරගන්න තියෙන. ඉතින් මේ elite pass එක claim කරගත්තට පස්සේ elite pass එක ඔටෝම අපිට වැටෙනවා යාළුනේ. ඉතින් elite pass එක දාන්න කියලා වෙනම දෙයක් නැහැ. ඔටෝම වැටෙනවා. ඉතින් අපිට මෙතනින් elite pass එක claim කරගන්න විතරයි තියෙන. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ෆ්‍රී දෙන elite pass එක හරියටම claim කරගන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම හෙට දවස ඇතුළත ඔයාලා ඉතින් හැමෝම ගිහිල්ලා game එකට ඉතින් elite pass එක claim කරගන්න. ඉතින් යාළුනේ top up කරන්න බැරි කාලේ ඉතින් ඔන්න සුපිරියක් වෙයි. ඉතින් මේ elite pass එක ෆ්‍රී හම්බ වෙන්න කී ඉතින් අනිවාර්යයෙන්ම හෙට ගිහිල්ලා ඔයාලා elite pass එක claim කරගන්න. ඒ වගේම ඉතින් හෙට elite pass එක claim කරගන්න බැරි යාළුවන්ට මේ මාසේ 31 වෙනිද වෙනකන් කල් තියෙනවා. ඉතින් මෙන්න මේ හෙට ඉඳන් යාළුවනේ 31 වෙනිද වෙනකන් කැමති දවසක ඔයාලට එක දවසක් game එකට login වෙලා මේ elite pass එක claim කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලා ඉතින් හෙටම ගිහිල්ලා මේ elite pass එක claim කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මෙන්න මේ elite pass එක claim කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඒක ගැන තමයි අද video එක අරගෙන ආවේ. මම හිතනවා යාළුවන්ට video එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් video එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම comment section එක comment එකක් දාන්න. ඒ වගේම channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. මේ වගේ video හැමදාම බලන්න. එහෙනම් යාළුවනේ මේ වගේ video න් ආයෙත් තමයිම අදට ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා.